ඔයාට ලොකු හීනයක් තියෙනවා. ලොකු රිසල්ට් එකක්. ලොකු ෆියුචර් එකක්. ඒත් වැඩ කරන්න පටන් ගන්න හිතෙන්නේ නැද්ද? දවසේ මුලින්ම කියනවා අද නම් ගේම ගහනවා කියලා. ඒත් ටික වෙලාවකින් ෆෝන් එක අතට ගන්නවා. TikTok, Reels, YouTube එක පාරටම පැය ගාණක් යනවා. ඊට පස්සේ ගිල්ට් එක එනවා. මං ජීවිතේ නාස්ති කරනවා කියලා. හැබැයි ඔයා කම්මැලියෙක් නිසා නෙමෙයි මේක වෙන්නේ. ඔයාට බයයි. ෆේල් වෙයි කියලා බයයි. හොඳටම ට්‍රයි කරලත් හරි ගියේ නැත්නම් කියලා බයයි. ඒ නිසා මොලේ ඊසියස්ට් පාත් එක තෝරනවා. ෆෝන් එක, කම්ෆර්ට් එක, ස්ලීප් එක. හීන තියෙන හැමෝටම මොටිවේෂන් තියෙන්නේ නෑ. සක්සස්ෆුල් වෙන අය වෙනස් වෙන්නේ මොටිවේෂන් නැති දවසටත් වැඩ කරන නිසා. ඔයාට අද පැය 10ක් වැඩ කරන්න ඕනේ නෑ. විනාඩි 10ක් පටන් ගන්න. පුංචි ස්ටෙප් එකක්. දවසක ලොකු ජීවිතයක් වෙනස් කරන්න පුළුවන්. ස්කිච් මොටිවේෂන් TV එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි අපේ හීන යථාර්ථයක් කරගමු. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක්, කමෙන්ට් එකක්, තව යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අදට අපි ගිහින් එන්නම්. හැමදාම රෑ 7ට අපි අලුත් මොටිවේෂන් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා පරිස්සමෙන් ඉන්න.